ඔයාත් කැමතිද පොලයිට් විදිහට ආචාරශීලී විදිහට ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න? ඔයා එදිනෙදා ජීවිතයේදී කතා කරන සමහර වාක්‍ය ඔයා හිතනවට වැඩිය පොලයිට් විදිහට ලස්සන විදිහට කියන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක එකතුනොත් ඒ වාක්‍ය කොහොමද ලස්සනට පොලයිට් විදිහට කියන්න කියලා හරියටම ඉගෙන ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා මොනවා හරි දෙයක් ඉල්ලන්නේ කොහොමද? උදාහරණයක් විදිහට ඔයාට තව හැම්බර්ගර් එකක් ඕනේ නම් ඔයා කොහොමද ඉල්ලන්නේ? I want another hamburger. ඒක එච්චර පොලයිට් නෑ. මට තව හැම්බර්ගර් එකක් ඕනේ කියලා ඔයා කියන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයා කියන්න I'd like another hamburger. I would කියන එක තමයි මෙතන කෙටි වෙලා තියෙන්නේ. I'd like another hamburger. හිතන්නකෝ ඔයාට දෙයක් ඇහුනේ නෑ කියලා ඔයා එකපාරටම කොහොමද අහන්නේ? what කියලා තමයි ඔයා එකපාරටම අහන්නේ. ඔයාට පුළුවන් ඒක polite විදියට මේ විදිහනොත් කියන්න. Could you repeat that please? ඔයාට පුළුවන් දෙයක ආපහු සැරයක් කියන්න කරුණාකරලා. ඔයාට කවුරු හරි වැරදි කියලා එකපාරටම කියන්න හිතුනොත් ඔයා කොහොමද කියන්නේ? You are wrong. ඔයා වැරදි කියලා නේද කියන්නේ? එහෙම කිව්වහම හිතරි දෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ඒ වෙනුවට මෙන්න මේ වගේ වාක්‍යයක් පාවිච්චි කරන්න. I think you might be mistaken. මම හිතන්නේ ඔයාට වැරද්දක් වෙලා තියෙන්න පුළුවන්, මොනවා හරි අතපසුවීමක් වෙලා තියෙන්න පුළුවන්. ඒකට තමයි mistaken කියලා කියන්නේ. ඔයාට කාගෙන් හරි එකපාරටම bathroom එක තියෙන තැන අහන්න ඕන නම් ඔයා අහන්නේ කොහොමද? Hey, where's the bathroom? කොහෙද bathroom එක තියෙන්නේ? ඔයාට ඒක අහන්න පුළුවන් මෙන්න මේ විදිහටත්. Excuse me, could you tell me where the bathroom is? ඔයාට කියන්න පුළුවන්ද කොහෙද bathroom එක තියෙන්නේ කියලා කරුණාකරලා. ඔයාට කාට හරි කියලා අදම දෙයක් කරගන්න ඕන නම් ඔයා කොහොමද කියන්නේ? Do this today. මේක අදම කරන්න. ඒක ටිකක් සැර වැඩි වගේ. ඔයාට පුළුවන් ඒක මේ විදිහට කියන්න. It would be great if you could do this today. අද ඔයාට මේක කරලා දෙන්න පුළුවන් නම් ඒක නියම උදව්වක් වෙයි. ඒ වගේ විදිහට ඔයාට කියන්න පුළුවන්. ඔයා නොදන්න කෙනෙක් ගැන විස්තර අහන්නේ කොහොමද? එකපාරටම එයා ළඟට ගිහිල්ලා who are you? ඔයා කවුද කියලා අහනවද? ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් could I have your name? ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? Could I have your name? හිතන්න ඔයාට යාළුවගේ පෑන ඉල්ල ගන්න ඕනේ කියලා. ඔයා කොහොමද ඉල්ලන්නේ? Can I borrow your pen? මට පුළුවන් ද ඔයාගේ පෑන ඉල්ල ගන්න. ඔයාට ඒක මේ විදිහට කියන්නත් පුළුවන්. Could I borrow your pen? can කියනවට වැඩිය could කියලා පාවිච්චි කරන එක ගොඩාක් ආචාරශීලී. ඔයාට කෙනෙක්ට යමක් කියන්න ඕන නම් ඔයා කොහොමද කියන්නේ? Can I say something? මට ඔයාට දෙයක් කියන්න පුළුවන්ද? ඔයාට ඒක තවත් polite විදියට මෙහෙම අහන්න පුළුවන්. Can I just say something here please? මට මෙහෙදි යමක් ඔයාට කියන්න පුළුවන්ද? නැත්නම් අපි වෙන කොහෙට හරි ගිහිල්ලා කතා කරමුද? එකපාරටම අහනවට වැඩිය යමක් කියන්න පුළුවන්ද කියලා ඔයාට පුළුවන් ඒක අවසර ගන්න මේ විදියට. ඔයාට දුම්පානය කරන්න අවශ්‍යයි නම් ඒක මෙතන කළාට කමක් නැද්ද කියලා ඔයා අහන්නේ කොහමද? Can I smoke here? මට පුළුවන් ද මෙතන smoke කරන්න? ඔයාට ඒක තවත් ආචාරශීලී විදියට අහන්න පුළුවන්. Would you mind if I smoked here? ඔයාට කමක් නැද්ද මම මෙතන ස්මෝක් කළොත්? මේ කමිසේ ඇඳලා බැලුවට කමක් නැද්ද? ඔයාට එක පාරටම මෙන්න මේ විදියට අහන්නේ නැතුව Can I try this on? ඔයාට මේ විදියටත් අහන්න පුළුවන්. Would it be all right if I tried this shirt on? මෙතන මම මේ ෂර්ට් එක පොඩ්ඩක් ඇඳලා බැලුවට කමක් නැද්ද? ඔයාට වගේ යාළුවගේ ෆෝන් එක පාවිච්චි කරන්න ඕන නම් කෝල් එකක් ගන්න හරි මොකක් හරි වැඩකට ඔයා මේ විදියට අහන්න එපා. Can I use your phone? ඔයාට එකපාරටම එහෙම අහනවට වැඩිය ඔයාට පුළුවන් මේ විදියට අහන්න ආචාරශීලී වෙන්න. I wonder if I might use your phone. එකපාරටම යාළුවෙක්ගෙන් උදව්වක් ඉල්ලන්නේ කොහොමද? Can you help me? ඔයාට පුළුවන් ද මට උදව් කරන්න? ඒ විදියට අහන්නේ නැතුව මේ විදියට අහන්නත් පුළුවන්. I was wondering if you could help me. මම ගොඩක් සතුටු වෙනවා ඔයාට මට උදව් කරන්න පුළුවන් නම්.
ඔයාට කාට හරි කියලා දොරක් ඇරගන්න ඕනේද? Can you open the door? එකපාරටම මෙහෙම දොර අරින්නද කියලා අහන්න එපා. ඔයාට ඒ වෙනුවට මෙහෙම අහන්න පුළුවන්. Would you mind opening the door? ඔයාට පුළුවන් දනේ දොර පොඩ්ඩක් අරින්න. ඒ විදියට අහන්න. කාට හරි එකපාරටම මෙහෙට එන්න කියන්න එපා. Come here. එකපාරටම මෙහෙට එන්න කියලා ඔයා ඒ විදියට කියන එක එච්චර polite නෑ. ඔයාට පුළුවන් ආචාරශීලී විදියට මෙහෙම කියන්න. Could you come here? ඔයා ගාව business card එකක් තියෙනවද? Do you have a business card? ඔයාට ඒක මේ විදියටත් අහන්න පුළුවන්. Do you mind if I take your business card? ඔයාගේ business card එක මම ගත්තට කමක් නැද්ද? ඔයා ළඟ කෑමක් තියෙනවා. යාළුවෙක්ට කියනවා මේකෙන් ටිකක් කාලා බලන්න කියලා. Eat some of this food. මේකෙන් ටිකක් කාලා බලන්න. ඔයාට ඒ විදියට කියනවට වැඩිය ආචාරශීලී විදියට කියන්න පුළුවන්. How about trying some of this food? ඔයාත් මේකෙන් චුට්ටක් කාලා රස බැලුවොත් කොහොමද? ඔයාට තනියම ඉන්න ඕනේ. මෙතනින් යන්න කියන්න ඔයාට පාවිච්චි කරන්න පුළුවන් go away කියන එක. ඒක ටිකක් සැර වැඩි, rude වැඩි. මෙතනින් යනවා කියලා තේරුමක් ගන්නත් පුළුවන් go away කිව්වොත්. ඔයාට පුළුවන් ඒක මේ විදියට වෙනස් කරලා කියන්න. Can we talk a little later? අනේ අපි තව චුට්ටකින් කතා කරමුද? කෙනෙක්ගේ වැඩ ගැන ඔයාට අවුල් නම් ඔයා කියන්න එපා His performance was terrible. එයාගේ වැඩ නම් පට්ටම අවුල්. පට්ටම දරුණුයි නැත්තම් ගන්නම දෙයක් නැහැ. ඉතින් ඒ වගේ කියන්නේ නැතුව ඔයාට කියන්න පුළුවන් His performance was not very good. එයාගේ වැඩ නම් එච්චර හොඳ නැහැ කියලා. ඔයා මොකක් හරි එකකට කැමති නැත්තම් ඔයා කියන්න එපා I don't like it. මං ඒකට කැමති නෑ. එහෙම කෙලින්ම කියන්න එපා. ඔයාට කියන්න පුළුවන් I don't really like it. මම ඒකට ඇත්තටම කැමති නැහැ. I'm afraid. මට කනගාටුයි ඒ සම්බන්ධයෙන්. ඔයා මොකක හරි තියෙන පාටට කැමති නැත්තම් මොකක් හරි ෆොටෝ එකක චිත්‍රයක තියෙන පාටට කැමති නැත්තම් ඔයා එකපාරටම මෙහෙම කියන්න එපා. I don't like the colors in this picture. මම මේ ඡායාරූපේ තියෙන පාටට නම් කැමති නෑ. ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් I'd prefer to use different color in this picture. මම කැමති මේ ඡායාරූපේ වෙනස් පාට වර්ග පාවිච්චි කරනවා නම්. ඔයා මොකක් හරි සින්දුවකට ගොඩාක් අකමැති නම් ඔයා එක පාරටම කියන්න එපා I hate this song. මම මේ සින්දුවට ගොඩාක් අකමැති. ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් I'm not very fond of this song. ෆොන් කියලා කියන්නේ ප්‍රියතාවයක් දක්වනවට මම එච්චර මේකට ආස නැහැ කියන එක තමයි I'm not very fond of this song කියලා කියන්නේ. ඔයාට පැන්සලක් ඕනේ නම් ඔයාට කියන්න පුළුවන් I need a pencil. ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් Would you lend me a pencil please? ඔයාට මට පැන්සලක් දෙන්න පුළුවන්ද කරුණා කළා. කාගේ හරි අදහසක් ටිකක් නරක අදහසක් නම් එකපාරටම ඔයා කියන්න එපා That's a bad idea. ඒක නම් නරක අදහසක් කියලා. ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් I am not so sure that's a good idea. මට නම් එච්චර විශ්වාසයක් නැහැ ඒක හොඳ අදහසක් කියලා. ඔයාට කෝපි එකක් ඕනේ නම් I want a coffee. ඔයාට කෝපි එකක් ඕනි කියලා එකපාරට මේ විදියට කියන්න එපා. ඔයාට කියන්න පුළුවන් I'll have a coffee please. මට කෝපි එකක් දෙන්න. ගේ ඇතුලේ හොඳටම රස්නෙයි. ඔයාට ජනේලයක් අරගන්න ඕනේ. ඔයා කියන්නේ කොහමද? It's hot. Open the window. ගොඩාක් රස්නෙයි ජනේලය අරින්න. එහෙම කියන්නේ නැතුව ඔයාට කියන්න පුළුවන් කාරුණික ඉල්ලීමක් විදියට මෙහෙම Do you mind if I open the window? ඔයාට කමක් නැද්ද මං ජනේලෙ පොඩ්ඩක් ඇරියොත්? මට තනියම ඉන්න දීලා යන්න. Leave me alone. ඒක ටිකක් rude වැඩි. ඒක ටිකක් කෙනෙක්ගේ හිත රිදවන සුළුයි. ඔයාට ඒක නොකිය මෙහෙම කියන්න පුළුවන්. Sorry, I'm a bit busy right now. සමාවෙන්න. මම චුට්ටක් කාර්ය බහුලයි මේ වෙලාවේ. ඔයාගේ කාර් එක පොඩ්ඩක් එහාට ගන්න. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Move your car. ඔයාගේ කාර් එක පොඩ්ඩක් එහාට ගන්න. ඔයාට ඒක මේ විදිහටත් කියන්න පුළුවන්. Would you mind moving your car please? ඔයාගේ කාර් එක පොඩ්ඩක් එහාට ගන්නවද? එක පාරටම ඔයා දෙයකට නෑ කියන්නේ නැතුව
no කියන්න නැතුව ඔයාට පුළුවන් මේ විදියට කියන්න no thanks එපා ස්තුතියි. ඔයා යාළුවෙක්ගෙන් ඉල්ලනවා මේ ෆොටෝ එක මට එවන්න කියලා. ඔයා කොහොමද කියන්නේ send me the picture මට මේ ෆොටෝ එක එවන්න මේ රූපය එවන්න. ඔයාට ඒ විදියට කියන්න නැතුව කියන්න පුළුවන් could you send me the picture ඔයාට පුළුවන්ද මට මේ picture එක එවන්න. ඔයාට කාට හරි වාඩි වෙන්න කියලා කියන්න ඕන නම් ඔයා කියන්න එපා sit down please කරුණාකරලා ඉඳ ගන්න. ඒක එච්චර polite නෑ. ඔයාට පුළුවන් polite විදියට කියන්න have a seat please කරුණාකරලා වාඩි වෙන්න. කවුරු හරි දුම්බනවා නම් ඔයාට ඒක එකපාරටම නවත්වන්න ඕන නම් ඔයා කියන්න එපා stop it එකපාරට මේක නවත්තන්න කියලා. ඔයාට පුළුවන් ඒ වෙනුවට මෙහෙම කියන්න would you mind not smoking in this room please ඔයාට පුළුවන්ද මේ කාමරේ දුම් බොන්නේ නැතුව ඉන්න කරුණා කළා. ඔයා කාට හරි කියනවා ඔයා ආපු ගමන් මට කියන්න කියලා. ඔයා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? සමහර වෙලාවට ඔයා කියනවා ඇති tell me when you are available මට කියන්න ඔයා ආපු ගමන්. ඔයාට පුළුවන් ඒක polite විදියට මෙහෙම කියන්න let me know when you are available මට දැනුම් දෙන්න ඔයා ආවට පස්සේ. ඔයා පොඩ්ඩක් හිමින් කතා කරන්න. ඔයාගේ සද්දය අඩු කරන්න. ඔයා කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයා සමහර වෙලාවට කියනවා ඇති turn the voice down කියලා. ඔයාට ඒ වෙනුවට මෙහෙමත් කියන්න පුළුවන් would you mind turning down the voice please ඔයාට පුළුවන් ද කරුණා කරලා ඔයාගේ සද්දේ පොඩ්ඩක් අඩු කරගන්න. ඔයා කෝල් කර කර ඉන්නකොට හරි නැත්තම් පොඩ්ඩක් ඔයාගේ සංවාදය නවත්තන්න ඕන නම් හරි ඔයාට පුළුවන් එකපාරටම wait කියලා කියන්න. ඔයාට ඊට වඩා හොඳට ඒක කියන්න පුළුවන් can you hold please ඔයාට පුළුවන් ද පොඩ්ඩක් කොහොම ඉන්න. ඔයා වෙලාව අහන්නේ කොහොමද කාගෙන් හරි what time is it වෙලාව කීයද ඔයාට පුළුවන් ඒක මේ විදිහටත් අහන්න excuse me could you tell me the time please ඔයාට පුළුවන් ද මට පොඩ්ඩක් වෙලාව කියන්න කියලා එයාට මුලින්ම excuse me කියලා පටන් ගන්න පුළුවන්. ඔයාට වැසිකිළිය තියෙන තැන දැනගන්න ඕන නම් ඔයා කොහොමද අහන්නේ where is the toilet toilet එක කොහෙද තියෙන්නේ. ඔයාට ටිකක් ආචාරශීලී විදියට මෙහෙම අහන්න පුළුවන් excuse me would you know where the bathroom is located අනේ සමාවෙන්න ඔයා දන්නවද බාත්රූම් එක කොයි පැත්තේද තියෙන්නේ කියලා. ඔයාට දෙක හේතුව දැනගන්න ඕන නම් ඒක පැහැදිලි කරලා අහගන්න ඕන නම් ඔයා කොහොමද අහන්නේ? ඔයා කෙටියෙන් එකපාරටම අහනවා ඇති why is that ඇයි එහෙම. ඔයාට ඒක ටිකක් polite විදියට මෙහෙම කියන්න පුළුවන් could you clarify a little bit please ඔයාට පුළුවන් ද තව චුට්ටක් ඒක පැහැදිලි කරන්න. ඔයා දෙයකට එක පාරටම කැමති කියනවට වැඩිය yes කියනවට වැඩිය ඔයාට පුළුවන් polite විදියට yes please අනේ ඔව් කරුණා කළා ඒ විදිහටත් කියන්න. ඔයා ක්ලාස් එකේ ඉන්නකොට ඔයාට ගුරුවරයා කියපු දේ පැහැදිලි වුණේ නැත්තම් ඔයා කියන්න එපා you didn't explain this point ඔයා මේ කොටස පැහැදිලි කරේ නැහැ කියලා. ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් I didn't understand this point මට මේ කොටස තේරුනේ නැහැ කියලා. ඒක ගොඩක් polite. ඔයාට කවුරු හරි කියපු දෙයක් පැහැදිලි වුණේ නැත්තම් ඔයාලා දෙන්න අතර දෙයක් පැහැදිලිව කතා කළේ නැත්තම් ඔයා එකපාරටම කියන්න එපා you don't understand me ඔයාට මාව තේරුම් ගන්න බැහැ. ඔයා මාව තේරුම් ගන්න එකක් නැහැ කියලා. ඔයාට ඒක කියන්න නැතුව කියන්න පුළුවන් perhaps I'm not making myself clear සමහර විට මට මාවම පැහැදිලි නැතුව ඇති නැත්තම් මම දන්න දේ මම පැහැදිලිව දන්නේ නැතුව ඇති කියලා කියන්න පුළුවන්. ඔයාට කාගේ හරි හැකියාවක් වර්ධනය කරන්න කියලා කියන්න ඕන. නැත්තම් ඔයාට මේ ස්කිල් එක මේ හැකියාව වර්ධනය කරගන්න ඕනේ කියලා කියන්න ඕන නම් ඔයා කියන්න එපා you need to improve this skill ඔයා මේ හැකියාව වර්ධනය කරගන්න ඕනේ. ඔයාට ඒක කියනවා වෙනුවට කියන්න පුළුවන් you may need to improve this skill ඔයා මේ හැකියාව හදාගත්තොත් හොඳයි කියලා. කාගේ හරි ඩිසයින් එකක් නිර්මාණයක් හොඳ නැත්තම් එකපාරටම කියන්න එපා
your design isn't good. ඔයාගේ නිර්මාණය නම් එච්චර හොඳ නෑ කියලා. ඔයාට ඒ වෙනුවට කියන්න පුළුවන් I am not quite satisfied with this design. මම එච්චර තෘප්තිමත් වෙන්නේ නෑ. මම එච්චර සතුටු වෙන්නේ නෑ මේ ඩිසයින් එකට නම්. හරි guys, වීඩියෝ එක හොඳ නම් like එකක් දාගෙන යන්න. next වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.